හායි යාළුවනේ, මේක බැටරි බ්‍රිකට් එකක් CD200 වලට එන ඔරිජිනල් ජපන් බැටරි බ්‍රිකට් එක. මේක 6 වෝල්ට් බැටරියට සෙට් වෙන විදිහට මේක හදලා තියෙන්නේ. මේක 12 වෝල්ට් මේ බැටරිය මවුන්ට් කරන්න අමාරුයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලොකු බැටරියක් නේ එන්නේ 12 වෝල්ට් එකටනේ. අර පොඩිම එක දානවා නම් ඒක දාන්න පුළුවන්. හැබැයි මේක 6 වෝල්ට් බැටරියට මේ සෙට් වෙන විදිහට මේක හදලා තියෙන්නේ. මේක CD125 2 in වලටත් මේ බැටරියමයි ඇවිත් තිබුණේ. තව CBT වලටත් CBT 6 volt ආපු එක කලින් ආපු මේ කසිප්පු මොඩල් බයික් එක කියන්නේ. අන්න ඒකටත් මේකමයි ඇවිත් තියෙන්නේ. ඉතින් CD200 පාවිච්චි කරන යාළුවන්ගේ මේ දැන ගැනීම පිණිස තමයි මේක මං දැම්මේ. මටත් සපෝට් එකක් හැටියට මගේ චැනල් එක පොඩ්ඩක් සබ්ස්ක්‍රයිබ් කරලා දෙන්න. හරි යාළුවනේ, බොහොම ස්තුතියි.